බැලූ බැල්මට බෝලයක් වගේ පෙනුනට මේ ඉන්නේ ආමඩිලෝ කෙනෙක්. ඔස්කා සම්මානයක් දෙන්න වටින පූසෙක් නේද? මෙයාගේ හුරතල්කම බලන ගමන් දාමුක බලන්න වීඩියෝ එකටත් ලයික් එකක්. බැලූ බැල්මට මුහුදු පැලෑටියක් වගේ වුණාට මේ ඉන්නේ ස්ටාර්ෆිෂ් කෙනෙක්. බලන්නකො ඉතින් විලෝපිකයන්ගෙන් ආරක්ෂා වෙන්න මේ ස්ටාර්ෆිෂ් අනුවර්තනය වෙච්ච විදිය. මේ මාළුවගේ කට ඇතුළේ ඉන්නේ එසේ මෙසේ පැටවු ගානක් නන් නෙමෙයි.